හායි කොහොමද ඔයාලට? අද මං අරන් එන්නේ ටිකක් වෙනස් වීඩියෝ එකක්. ඉතින් අද අපි යනවා ඩුබායි වල තියෙන ලංකාවේ රෙස්ටොරන්ට් එකකට. මේ රෙස්ටොරන්ට් එක තියෙන්නේ නම් ඩුබායි මරීනා වල. බලන්නකෝ ඉතින් පාර දෙපැත්තේ ලස්සන. මෙන්න මේක තමයි අද අපි ආපු රෙස්ටොරන්ට් එක. ඉතින් අපි මේ ගියේ සන්ඩේ ඩිනර් බුෆේ එකට. මුලින්ම ගත්තේ පොටැටෝ ඇන්ඩ් අනියන් සුප් එක. මේක නම් මාරම රසයි. මේක ඉතින් ඩිනර් බුෆේ එකක් වුණාට අපි කවුරුත් කන්න කැමති ෆ්‍රයිඩ් රයිස්, කොත්තු, පොල් රොටි, කිරිකොස්, බටු මෝජු, අච්චාරු, බීෆ්, චිකන්, ෆිෂ් වගේ තව ගොඩාක් කෑම වර්ග තිබුණා. ඉතින් මේ ඉන්නේ අපේ යාළුවෝ දෙන්නා. ඒ දෙන්නත් එක්ක තමයි අපි මේ ඩිනර් එකට ගියේ. සුප් එක එහෙම බීලා ඉවර වෙලා ඊළඟට ආවා මේන් කෝස් එකට. මොනවා කෑවත් වැඩක් නෑනේ ඉතින් බත් ටිකක් කන්න නැතුව. ලංකාවේ කවුරුත් කන්න කැමති කිරි කොස් එකත් මේ ඩිනර් බුෆේ එකේ තිබුණා. අපි දෙන්නම ඉතින් ගේම නම් අත්හැරියේ නෑ. ගෙවපු ගානට උපරිම සාධාරණයක් කරා. ඉතින් මං මේ බුෆේ එකට දෙනවා ලකුණු 10න් 8ක්. මරීනා වල තියෙන මෙන්න මේ ලස්සන විව් එකක් දිහා බලාගෙන තමයි අපි අපේ ඩිනර් එක ගත්තේ. රෙස්ටොරන්ට් එක ඇතුලේ ඩයිනින් කරන්න කැමති නම් ලයිව් මියුසික් එකකුත් ඔයගොල්ලන්ට තියෙනවා. බඩ පැලෙන්න කෑව ඉතින්. දැන් යමු ඩෙසර්ට් එකට. අපි නම් ඉතින් ගත්තේ කිරි පැණි තවත් එක එක ඩෙසර්ට්ස් වර්ග නම් තිබුණා. ඔයත් ඩුබායි වල ඉන්න කෙනෙක් නම් අනිවාර්යයෙන්ම මේ ඩිනර් බුෆේ එක try කරලා බලන්න. කාපුව අඩු වෙන්නත් එක්ක දෙන්නත් එක්ක පොඩි වෝක් එකකුත් දැම්මා. කාලා බීලා සේරම ඉවර වෙලා කට්ටියත් එක්ක පොඩි චැට් එකක් දැම්මා ඉතින්. දැන් ඉතින් ගොඩක් රෑ වෙලා වෙලාව 11ට විතර වුණා. ඔන්න කට්ටියත් එක්කම මේ හදන්නේ ගෙදර යන්න. පාර දෙපැත්තෙන් අහස උසට බිල්ඩින් ගොඩාක් තිබ්බා. ඔය ඈතින් පේන බර්ජ් ඛලීෆා බිල්ඩින් එක. මේක තමයි ලෝකයේ උසම බිල්ඩින් එක. මේ තියෙන ෆියුචර් මියුසියම් එක. ඉතින් ඔය ටිකත් බලාගෙන අපි ගෙදර ගියා. එහෙනම් අදට ගිහින් එන්නම්. බයි බයි.